अमेरिका एक्सत जनपदे रोग पालन वेलक्वीमे मध्यस्थाने विसिन कोरोना वायरसे नव रोग लक्षण हयक हंदुनागेन ऐत मेम वायरसे निरावरणे वीमेन दिन 14ක කාලය තුලදී වාර්තා විය හැකි මෙම රෝග ලක්ෂණ වන්නේ ශීතල නැවත නැවත ශීතලෙන් වෙව්ලීම මාංශ පේශි වේදනාව හිස රදේ උගුර වනවීම රස හා ගඳ සුවඳ දැනීම නැතිවීමයි මීට පෙර රෝග පාලන මධ්‍යස්ථානයේ රෝග ලක්ෂණ තුනක් පමණක් ලැස්තුගත කර ඇත ඒවා නම් හුස්ම හිරවීම කැස්ස හා උණයි ඒ කෙසේ වෙතත් යම් කෙනෙකුට අදාළ වෙනත් රෝග ලක්ෂණ තිබේ නම් ඒ සඳහා සෞඛ්‍ය සේවා වෘත්තිකයෙකුගෙන් උපදෙස් ලබා ගන්නා ලෙසද ඇමරිකා එක්සත් ජනපදයේ රෝග පාලන මධ්‍යස්ථානයේ ඉල්ලා සිටී.